අවසරයි අරහත් වුණ වහන්ස මේ නායකකදී එක්තරා මේ සාකච්ඡාවකදී සෝවන් බවට පත් වූ අය කියන ව්‍යාපාරිකයෙක් එයා සෝවන් බව ප්‍රකාශ කරන අතරේ ඔහු මේ චක්‍ර හතක්ම අවදි කරගත් එකම පුද්ගලයා හැටියට තමන්ව හඳුන්වා ගත්තා. මේක පැහැදිලි නෑ මේ මේ චක්‍ර හතක් අවදි වෙනවා කියන්නේ මොකද්ද කියලා. මේ මම නම් හිතන්නේ මේක අනාරය භාවනා ක්‍රමයේ ලබාගත් ඥානයක් වෙන්න පුළුවන්. ඔබ වහන්සේගෙන් මේ පිළිබඳව පැහැදිලි කිරීමක් කාර්මිකව බලාපොරොත්තු වෙන ඔබ වහන්සේ දීගන්න. ඔව් ඉතින් සෝතාපට්ටි ඵලයට පත් වූ පුද්ගලයෙක් නම් මේ වගේ අනාර්ය දේවල් කරන්නේ නැහැ, කියන්නේ නැහැ, දේශනා කරන්නේ නැහැ. නමුත් අපි ඒවට නිග්‍රහ කරන්න ඕනේ නැහැ. ඒ පුද්ගලයා එක එක දේවල් කියනවා වෙන්න පුළුවන්. අපි ඒ පුද්ගලයන් කෙරෙහි අනුකම්පාවෙන් කටයුතු කරන්න ඕන. කොහොමත් පුද්ගලයෙක් තුළ දැන් ඔය නොයෙකුත් ආකාරයේ පෙර මේ හෙළබිමේ තිබිච්ච නොයෙකුත් විද්‍යාවන් අනුව පුද්ගලයෙක් තුළ චක්‍ර හතක් ක්‍රියාත්මක වෙනවා. ඒකයි චච්චක් සූත්‍රයේ තියෙන්නේ හයයි මනසයි හත තමයි තියෙන්නේ. ඒක නිසා මේ චක්‍ර හතක් තියෙනවා. දැන් චක්‍ර හතක් නැහැ කියන්න බෑ. ඒක භෞතික ලෞකික වශයෙන් ඒක තියෙනවා. දැන් ඔය උඩ රට පැත්තේ යම්ම් මනමාලිය අඳිනකොට තැලි හතක් දානවා. ඒකටත් හේතුව ඔය චක්‍ර හතක් තියෙනවා. ඒ හතම ආරක්ෂා කරගන්න යම් ආකාරයක. ඒක නිසා මේ බඹයක් පමණ වූ ශරීර කූඩුව තුළ කරජ කාය තුළ ඔය චක්‍ර හතක් ක්‍රියාත්මක වෙනවා. නමුත් මනෝමය කාය ඊට වඩා එහා ගිය එකක්. ඒක නිසා මනෝමය කාය තේරුම් ගත්තොත් ඔර කර්ක ආර්ජ කාය තියෙන චක්‍ර හතම තේරුම් ගන්න පුළුවන් වෙනවා. නමුත් සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයෙක් නම් ඊට එහා ගිය ධර්මයක් සමුදේ නිරෝධ කරනවා මිසක් ඔය චක්‍ර ගැන විතරක් ආරක්ෂා කරගෙන කතා කරන්නේ නැහැ. ඒක වගේ අපි ඒ අය කෙරෙහිත් අනුකම්පාවෙන් එයටත් මේක කරුණු පහදා දෙන්න අවශ්‍යයි.